ඔයාලා හිතුවේ ලංකාවේ කියලා නේද? නෑ, මේ සීෂෙල්ස් අපි ඉන්නේ. මේ සීෂෙල්ස් වල තමයි මේ යායට ලංකාවේ බඩු ඇවිල්ලා තියෙන්නේ. එන්න එන්න ඉක්මනට එන්න මේ තිමුජි. ලංකාවේ සෝයා මීට් වලත් හොඳම වර්ගයක් වන ලංකා සෝයි කියන එකේ තියෙනවා ඩෙවල් චිකන්, එතකොට දැල්ලෝ, චිකන් රසති එක. තව ගොඩක් දේවල් ඇවිල්ලා තියෙනවා. එන්න අපිත් එක්ක යන්න. මේ පේනවනේ ලෙමන් පෆ්, මෙතන චොක්ලට් පෆ්. මං ඔයගොල්ලන්ට තව දෙයක් පෙන්නන්නම්. එන්න මාත් එක්ක යන්න. ඒක ඔයගොල්ලෝ ආසම දෙයක්. ඉගුරු බිස්කට්, මාරි බිස්කට්. හොඳම දේ මොකද්ද දන්නවද? මෙන්න මේ චොක්ලට් චිප් කුකීස්. මේක ලංකාවේ ගොඩක් අය කන්න කැමති මං හිතන විදිහට. මම නම් ආසයි පර්සනල්. තව මෙතන තියෙනවා විශේෂ දෙයක්. ඒ තමයි කේක්, කේක්, කේක් කිව්වොත් මොනවද අපි ලංකාවේ ආසම කේක් වර්ග? Little Lion. Little Lion cake තියෙනවා. ඒකේ තියෙනවා චොක්ලට් ස්විස් රෝල් එක ඇවිල්ලා තියෙනවා. ඊට අමතරව ෆෘට් කේක් තියෙනවා. ඔයගොල්ලන්ට අරන් පෙන්නන්නද මං? අරන් පෙන්නන්න එක. මේ තමයි ෆෘට් කේක් එක. ඒක නම් මාරම රසයි. මේක වෙනවා මෙහි සල්ලි වලින් 50ක්. හැබැයි වැඩේ කියන්නේ මේකයි. මේවා ඉක්මනට ඉවර වෙනවා. දැන් මේ රාක්කේ එන ගොඩක් තිබ්බා. මේ බලන් ඉතින් පට පට ගානට කට්ටිය ගන්නවා. හොඳ ඉක්මනට එන්න ඕන. මෙතන තියෙනවා බටර් කේක් එක. එතන තියෙනවා හවයින් කුකි. ඔයගොල්ලෝ කන්න ආසම කෑමක් වෙන පීපිටි. උස්වත්ත. ලේසි නෑ. ඒකෙත් වර්ග දෙකක් අපිට ඇවිල්ලා තියෙනවා. කොත්තුමි. ඒ විතරක් නෙමෙයි, කටට සැරට ඔයාලට කොත්තු මීත් මෙහෙන් ගන්න පුළුවන්. දැක්කා නේද? රාක්කයක් පිරෙන්නම MD jam. මං නම් ආසම MD එකේ ස්ට්‍රෝබෙරි ෆ්ලේවර් එකට ඔයගොල්ලන්ට ඕන ෆ්ලේවර් එකකින් මෙතනින් ගන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි, MD sauce, chilli sauce, ketchup මේ වගේ ගොඩක් දේවල් ඇවිල්ලා තියෙනවා. එන්න එහෙනම් දැන් මම තව දෙයක් චිලි පේස්ට්. චිලි පේස්ට් වල අපිට තියෙනවා චයිනීස් මෝල්ඩිව්ස් ෆිෂ් එක ඇවිල්ලා තියෙනවා. සියඹලා පේස්ට් එක ඇවිල්ලා තියෙනවා. MD ලේසි නෑ. මේ වගේ ඒවා ඔයාලා සීෂෙල්ස් වල හොයාගන්න වෙන්නේ නෑ. මේ වගේ හොඳ බ්‍රෑන්ඩ් වලින්. ඒ නිසා එන්න ඕනේ තිමුජි. මේක ඇවිල්ලා තියෙනවා මෝල්ඩිව්ස් ෆිෂ් සම්බල් එක. උම්බලකඩ සම්බල්. දැන් තියෙනවා ලංකාවේ හාල් කොහෙද? තෙමුජි එකේ. ලංකාවේ රතු කරලා තියෙනවා. මේක ඔයගොල්ලෝ ආසම කිරි සම්බල්. කිරි සම්බත් තියෙනවා. මේක කිලෝ දෙකයි තුන්සීයක් තියෙනවා මේක. ඔයගොල්ලෝ ඇවිල්ලා ගණන් බලලා ගන්න. 105ක් වෙනවා. මෙතන කිලෝ පහේ ඒවා තියෙනවා. ඒ වගේ ගොඩක් හාල් වර්ග තියෙනවා මෙතන. හොට් හොට් නිවුස් එකක් තියෙනවා. ඔයාලට රසට ඔයාලගේ කෑම එක හදා ගන්න ඕන නම් ඔයාලා හදන කරි එක සීෂෙල්ස් වල ලංකාවේ රසටම හදා ගන්න ඕන නම් මෙන්න ඇවිල්ලා තියෙනවා තුන පහ වර්ග. මිරිස් කුඩු, කෑලි මිරිස්, කහ කුඩු, බැදපු මිරිස්, බැදපු තුන පහ. විශේෂ දෙයක්. බැදපු මිරිස් ඔයගොල්ලෝ හොයනව නේද? බැදලා ගන්න ඕනේ නෑ. බැදපු මිරිස් මෙහෙ තියෙනවා. මිරිස් කුඩු, සූදුරු මහදුරු වර්ග ගොඩක් දේවල් අබ ඔයාලට මේවා ලබා ගන්න ඕන නම් එන්න ඕනේ සීෂෙල්ස් වල තිමුජි. ඔයාලට පොල් ගගා වද වෙන්න ඕනේ නෑ. CBL product වල සේරා කියන කොකනට් මිල්ක් එක ඇවිල්ලා තියෙනවා. මේ තියෙන එක. ඊට අමතරව තව දෙයක් තියෙනවා. පපඩම්. පපඩම් ආසම ගෑම. විජය පපඩම්. විජය නේ? ඔයගොල්ලන්ට විජය පපඩම්. සීනි සම්බෝල. හද හද වද වෙන්න ඕනේ නෑ. මේ තියෙන්නේ ගත්ත එකක් කෑම. ඉක්මනට එන්න. මෙතන තියෙනවා මෝටා ජෙලි. හැම ෆ්ලේවර් එකකින්ම තියෙනවා. ඊට අමතරව ෆලූඩා මික්ස් එක තියෙනවා. ඊට අමතරව කොකෝ පවුඩර් තියෙනවා. ඔයගොල්ලෝ කේක් හදනවා නම් ජෙලටින් වර්ග තියෙනවා. වගේ වටලප්පම් පුඩින් තියෙනවා. හැමදේම මෙතනින් ගන්න පුළුවන් නේ. මේවා මේ හොයාගන්න නෑ නේද? මේ මොනවද? මේ තමයි ඇන්කර්. මෙතන තියෙනවා කිලෝ එකේ පැකට් එක. ඊට අමතරව මෙතන ඇවිල්ලා තියෙනවා 400 ග්‍රෑම් 400. ඊට අමතරව ඔයාලා හැමෝම ආස නෙස්ටමෝල්ට්. ඒකත් ග්‍රෑම් 400කින් තියෙනවා. ලංකාවේ ජින් වර්ග ගොඩාක් ඇවිල්ලා තියෙනවා. ක්‍රීම් සෝඩා. ඊට අමතරව EGB, orange crush. මෙතන තියෙනවා නෙක්ටෝ. බිඳෙය්වා. බැලුවනේ ඔයගොල්ලෝ. පොඩ්ඩක් ඉන්න මං කියන්නම්. මේ තමා ලෝකෙම ප්‍රසිද්ධ දංකටුව පෝසිලේන්. දැන් ඒවා ඔයගොල්ලන්ට ලබා ගන්න පුළුවන් තිමුජි එකට ආවොත්. මෙතන තියෙනවා යායට උණු කැවුම් වගේ ඉක්මනට එන්න අපි ළඟට..